හරි මේ අපි ඉන්නේ MapReduce කියන ලෙක්චර් එක DS&A වල අන්තිම ලෙක්චර් එක මේ MapReduce කියන එක හරියම ලේසි පාඩ මම කියන්නේ මේක විනාඩි 5කින් විතර වගේ ඩිස්ක්‍රයිබ් කරලා දාන්න පුළුවන් මේන් ක්වෙස්චන් එකක් යනවා ෆයිනල් එක්සෑම් එකට හරි introduction of MapReduce applications architecture model example හරි මේකෙන් මම ඔයගලන්ට ඩිස්ක්‍රයිබ් කරනවා මේ මොකද මේ MapReduce කියලා කියන්නේ මොකක්ද කියලා ඉවරලා කියලා ඉවරලා ඒකේ ආකිටෙක්චර් එක ගැන ඒ ඇප්ලිකේෂන්ස් ඕනනම් කියන දෙයක් නැහැ නේ. එතකොට දැන් ඕකේ ආකිටෙක්චර් එක එතකොට ඒකේ ෆ්ලෝ එක කොහොමද කියලා දෙකම එක එක්සැම්පල්ස් දෙකක් තුනක් විතර වගේ අරගෙන එකපාරම ඩිස්ක්‍රයිබ් කරලා දානවා. එතකොට වැඩේ ඉවරයි. හරිද? right. Hadoop map right හරි. පළවෙනි MapReduce වලට එනකොට මේ data warehouse වලනේ ඕක තියෙන්නේ. warehouse. හරිද? warehouse වල තමයි කොටස් දෙකක් තියෙන්නේ මොනවද? HDFS උයි මේ MapReduce කියලානේ. MapReduce. හරි ඔය දෙක තමයි දැන් මේකේ කතා කරන්නේ අපි MapReduce ගැන. warehouse වල lecture එකේදී අපි කතා කරා HDFS ගැන. හරිද? එතකොට මොකද්ද මේ MapReduce කියන්නේ? It's a software framework හරි. warehouse වලට දෙන definition එකම තමයි ඉතින්. හරි. Software framework for easily writing applications which process vast amount of data in parallel on large clusters of commodity hardware නේ හරි. එතකොට මෙතනදී lecture slides එක යනකොට ඒවත් එක්ක වැඩි right. MapReduce applications web indexing කියන්නේ මොකද්ද? indexing කියන්නේ මොකද්ද? අර අදාළ location එකට ටග් ගාලා යන්න පුළුවන් කියන එකම. හරිද? 2 කියලා තියෙනවා නම් මෙතන 3 කියලා එකක් තියෙනවා නම් web indexing කියන්නේ ටග් ගාලා අදාළ location එකට යන්න පුළුවන් කියන එක. හරිද? reverse web link graph distributed sort web access statistics ඕක තමයි මේ applications right. එතකොට MapReduce architecture එක කියන්නේ මෙන්න මේක. හරිද? එතකොට මේකෙදී අපරේන right. MapReduce architecture එකේදී මෙහෙම input files කියලා මෙහෙම layers තියෙනවා. මේ layers තියෙනවා. හරිද? map face කියලා layer එකක් තියෙනවා. intermediate files reduce phase මේ output එක. හරිද? එතකොට මෙතනින් අපි user කෙනෙක් data ටික දානවා. දාලිවලා කොටස් වලට කඩලා වෙන් කරලා හරිද? අර data warehouse වල වගේම තමයි. ඉතින් කොටස් වලට දෙක මේ HDFS වල වගේම තමයි. හරිද? data warehousing මේ lecture එකේ තිබුණේ HDFS වල. එතකොට මේ කොටස් වලට කඩලා ඒ කොටස් ඒ අදාළ කොටස් වලට කඩලා ඒ කොටස් එක එක කට්ටිය විසින් process කරනවා. හරි? විසින් process කරනවා. process කරලා finally output එක දෙනවා. එක එක තැන් වල. හරිද? ඕක තමයි ඉතින් මේකෙත් MapReduce එකෙත් කරන්නේ. හරිද? මේකේ MapReduce එකේ මේන්ම ෆන්ක්ෂන් එක මොකද්ද? මෙතනදී අපි මෙතන මේ ඉන්සිඩන්ට් එකක් ගමුකෝ. ඔයා හිතන්න මොකක් හරි මොකක් හරි data set එකක් තියෙනවා. ඒකේ අර redundant data අනම්මනම් ටික අයින් කරලා දාලා වෙලා මොනවද exactly තියෙන data ටික කියලා වෙලා ගන්න එක තමයි කරන්නේ. example එකක් ගමු. right. මේ සේරම තියෙන මේ අනිත් සේරම ටික මම example එකකින් describe කරන්නම්. මේ තියෙන lecture slides හැම එකකම තියෙන එක. හරිද? එතකොට ඒක මට proof කරන්න පුළුවන් මේ මම මේ සේරම ටික describe කරනවා කියලා. මොකද ඔයගොල්ලෝ lectures සාමාන්‍යයෙන් touch කරලා තියෙන lecture videos touch කරලා තියෙනවා නම් lecture video එකක් සාමාන්‍යයෙන් පැය දෙකයි කාලක් විතර වගේ තියෙන. පැය විනාඩි 50ත් පැය දෙකයි කාලක් පැය දෙකයි විනාඩි 15ත් අතර කාලයක් තියෙනවා. මේ lecture එක විතරක් විනාඩි 45ක් හරි 50ක් හරි වගේ කාලයක් තමයි තියෙන්නේ. ඉතින් ඒකෙනුත් විනාඩි 10ක් 15ක් විතර මුලදී නිකන් recording එක on කරන්න meeting එක පටන් ගන්න කලින් විනාඩි 10ක් 15ක් ඉතින් overall බලුවම පැය භාගයක් විතර වගේ lecture එක තියෙනවා.
එහෙම වුණාම මට කිව්ව හැකි මේකේ බොහොම පොඩි ප්‍රමාණයක් තමයි මේක ලෙක්චර් එක විදියට තියෙන්නේ. ඉතින් මම මේක හරියටම ඩිස්ක්‍රයිබ් කරන්නම් මේ ඩිස්ප්ලේ එකට දාලා. හරි මේ ඩිස්ප්ලේ එකේ ඩිස්ක්‍රයිබ් කරනකොට ඒක සක්සස් වුණේ නැහැ. මේ මම මේක යටින් ලින්ක් එක දාලා තියන්නම් මේ ඔයාලට MapReduce එක ගැන පොඩි මේ ඩිස්ක්‍රිප්ටිව් වීඩියෝ එකක් තියෙනවා විනාඩි 9ක 10ක විතර වගේ පොඩි වීඩියෝ එකක් ඔයා එක බලන්න. හරි දැන් මේක එක්සැම්පල් එකක් විදිහට ගත්තොත් මෙහෙමයි. මෙතනදී input files කියලා මේ එක එක levels තියෙනවා. හරිද? input files mapper shuffle reducer output file. හරිද? මෙන්න මේ levels mapper shuffle reducer මේ levels වලදී වෙන්නේ මොනවද කියලා බලලා මේ අතරමැද තව මේකක් තියෙනවා objective කියලා. objective නෙවෙයි combiner කියලා. හරි combiner කියලා එකක් තියෙනවා. හරි අන්න ඒ වගේ stages වලදී මේ level වලදී මොනවද වෙන්නේ කියන එක idea එක තියෙන්න ඕනේ. හරි ඊට පස්සේ right අපි බලමු input files වල මොනවද තියෙන්නේ. this is an apple කියලා වෙලා input file එකක් තියෙනවා. හරිද? apple is red in color කියලා තව ෆයිල් එකක් තියෙනවා. mapper කියන level එකේදී මොකද වෙන්නේ? මේ වචන දෙකම එකතු කරලා කඩනවා. එක එක කොටස් වල කඩනවා. හරි. දැන් මේකේ නම් මොකද වෙලා තියෙන්නේ? මේ විදිහේ ෆයිල් දෙකක් තියලා තියෙන ඉඳලා අර මං කිව්වේදී work load එක මිනිස්සු දෙන්නෙකුට මේ වෙන් කරලා. හරි. මිනිස්සු දෙන්නෙකුට වෙන් කළා. ඒ කියන්නේ path දෙකක වැඩේ කරවන්න සලස්වලා. හරි. ඒකට මේකෙදි mapper එකේදී කොටස් වලට කරනවා. this කියන එකෙන් එකයි, is කියන එක එකයි, and කියන එක එකයි, apple කියන එක. ඕන මේක stage by stage describe කරන්න දෙයක් නැහැ. මේක දැක්ක ගමන් තේරෙනවා මොකද්ද මේ වෙලා තියෙන්නේ කියලා. හරිද? මෙතනදිත් එහෙමයි apple එකෙන් එකයි, is එකයි, red එකයි, in එකයි, color එකයි. shuffle එකේදී තේරෙනවා වචනෙම දෙනවා shuffle එකේදී මොකද වෙන්නේ? මේ දෙක mix කරන එක කරන්න. හරිද? ඒතකොට mix කරාම මේ දෙක එක level එකක mix කරලා දානවා. දාලා ඉවරලා ඔව් this කියන එකෙන් එකක් තියෙනවා. ඒ කියන්නේ සමාන කට්ටිය එක ළඟ තියවුණා. this කියන එක එකයි, is කියන එකෙන් දෙකක් තියෙනවා. ඒ දෙක වෙන වෙනමම තමයි ලියන්නේ. shuffle කරන දෙන්නේ. shuffle එකේදී එක වගේ જાති එක ළඟ තිබ්බා කියලා ඒ දෙකම එකට එකතු වෙලා දෙකක් විදිහට පෙන්වන්නේ නැහැ. හරි? shuffle වලදී එක වගේ જાති දෙකක් එක ළඟ තිබ්බා කියලා ඒ දෙකම එකට එකතු වෙලා ඒක දෙකක් විදිහට පෙන්වන්නේ නැහැ. ඒ දෙක දෙකක් විදිහටම තමයි පෙන්වන්නේ. හරි? ඊට පස්සේ n එකකින් හැම තියෙනවා apple එකකින් දෙකක් තියෙනවා. ඒකින්ද 1 1යි කියලා තියෙනවා. අනිත් ඒවා as usual එක ගානේ තියෙනවා කියලා පෙන්වනවා. හරි? ඊට පස්සේ reducer එකෙන් මොකද කරන්නේ? අර තියෙන ඒවා ටික අයින් කරලා දානවා. reducer එකෙන් අපිට පෙන්වන display වෙන විදිහ අයින් කරලා දානවා. display වෙන්නේ මෙච්චරයි. හරි එතකොට is කියන එකෙන් දෙකක් තිබ්බා ඒකෙන් එකක් දානවා. apple කියන එකෙන් දෙකක් තිබ්බා ඒකෙන් එකක් දානවා. ඊට පස්සේ output file එකට එනවා this is an apple red in color කියලා. හැබැයි ඒක ඇතුළේ ලියලා තියෙනවා is එකෙන් දෙකක් තිබ්බා apple එකෙන් දෙකක් තිබ්බා කියලා. හරිද? උදේ වෙන්නේ. දැන් මේ combiner කියන එකෙන් වෙනවා. හරි combiner කියන මැදින් level එකක් තියෙනවා. ඒ level එකේ කියනවා MapReduce using combiners. Combiner is an intermediate reducer. ඒක එයා optional කෙනෙක්. හරි. එයා තිබ්බත් එකයි නැසත් එකයි. හැබැයි ගොඩක් වෙලාවට මේ exam questions වල combine phase එකේදී key value එක key එකයි value එකයි මොකක්ද කියලා වෙලා combine phase එකේ මොකක්ද කියලා වෙලා අහනවා. එහෙනම් මෙතනත් combine phase එක ගැන අහලා තියෙනවා. හරි ඒක combine phase එක මොකක්ද කියලා වෙලා idea එකක් තියෙන්න ඕනේ. Reduces output from each mapper decreases size of intermediate data. Decreases the size. එහෙනම් මම මොකද හිතන්නේ මේ data වල decreases the size එක කියපුවම මොකද හිතන්නේ? combiner එකේ මොනවද කරනවා ඇත්තේ? මේ is කියන එකෙන් දෙකක් කියලා තියෙනවනේ. ඒ දෙකක් තියෙනවා කියලා කියනවනේ. එහෙනම් ඒකෙන් combiner එක අතරමැදට ආවොත් එහෙම වෙන්නේ
is කියන එකෙන් දෙකක් තියෙනවා වෙනුවට එකක් තියෙනවා කියලා පෙන්වනවා. Apple කියන එකෙන් දෙකක් තියෙනවා කියලා පෙන්වුවට එකක් තියෙනවා කියලා පෙන්වනවා. combine එකකින් කරන්නේ අර reducer කියන එකෙන් කරන එකේම තවත් step එකක්. එහෙම කියලා දාගමු. reducer කියන එකෙන් අර තියෙන redundant data ටික අයින් කරලා ගන්නවා. හැබැයි ඒ දෙකක් තියෙනවා කියලා ගන්නවා. හරි. දෙකක් තියෙනවා කියලා දැම්ම. level එක අස්සෙන් යනවා data එක. උඩින් කියනවා දෙකක් තියෙනවා කියලා. combine මොකද කරන්නේ? දෙකක් නෑ නෑ එකයි තියෙන්නේ කියලා වෙල කියනවා. තවත් ෆිල්ටර් මෙත් shuffle එකේ ඉන්න reduce එකට එනකොට apple දෙකක් තිබිච්ච එක එක apple එකක් වුණා. ඒනට ඉලක්කම ඒ කියන්නේ දෙකක් තියෙනවා කියලා tally marks වගේ තියෙනවා මේක. reduce එකෙන් output file එකට combine එක හරහා එනකොට reducer එකේ ඉඳන් output file එකට combine එක හරහා එනකොට apple එකෙන් දෙකක් තියෙනවා කියලා output එක පෙන්නනවනේ. හැබැයි combine එක හරහා එනකොට apple එකෙන් output එකට පෙන්නන්නේ දෙකයි තියෙන්නේ කියලා. හරිද? ඔක තමයි combine එකකින් කරන්නේ. combine එක දාලා example එකක් කරලා මේ කරලා බලමු. හරිද? right combine කරලා right මෙතනදී combine එක දාලා තිනවා input map combine shuffle or sort reduce කියලා. හරිද? එතකොට මම මේ combine එක මේ මෙතනට දානවා කියලා ඉවරලා හම්බුනේ වෙන ටියුටෝරියල් එකකින්. හරිද? එතකොට මෙතන map එකෙන් පස්සේනේ මෙතනට තමයි combine එක දාලා තියෙන්නේ. අපිට දාන්න තියෙන combine එක මෙතනට. combine මෙතන තමයි ඒ level එක combine level එක. right combine level එකත් බලමු. හරි මෙතනදී combine කියන එක එන්නේ මේ map එකයි shuffle එකයි අතරමැදට කියලා. මට මේක හොයාගත්තේ වෙනම ටියුටෝරියල් එකකින්. හරි මේ shuffle එකට අපි shuffle එක කියලාත් කියනවා shuffle sort එක කියලාත් කියනවා. හරි මෙතනදී වැඩි හරියෙන් පාවිච්චි කරලා තියෙනවා. sort කියන එකේ idea එක අරගෙන කරගත්තාම ප්‍රශ්න කරන්නත් ලේසියි. හරි right අපි combine එක දාලා question එකක් මේ example එක describe කරමු. හරිද? right මෙතනින් අපිට data set එකක් දීලා තියෙනවා. right ඒක පොඩ්ඩක් zoom කරමු. හරි right මෙතනින් අපිට data set එකක් දීලා තියෙනවා. දැන් පේන විදිහට නම් මේ data set එක දිනයක් එක්ක මොකක් හරි value එකක් දීලා තියෙන්නේ. හරිද? එතකොට දිනයක් එක්ක value එකක් දීලා තියෙන්නේ. මේ දිනේ අපි මෙතන අවුරුද්දක් විදිහට විතරක් ගමු. මොකද මේ second step එකට එනකොට මාසෙ කැපිලා තියෙනවා. 2007යි 7 වෙනි මාසෙ කියන එක data ටික input කරනකොට එතකොට මේ ටික process වෙන්න පටන් ගන්නකොටම මාසෙ කැපිලා තියෙනවා. ඒකට අපි ප්‍රශ්නේ මොකද්ද මෙතනදී වැඩිම ටෙම්පරේචර් එක අහනවා මොන අවුරුද්දද කියලා. හරිද? මොන අවුරුද්දද වැඩිම ටෙම්පරේචර් එක මොකද්ද කියලා. ඊට පස්සේ right අපි ඇනලයිසිස් එකට ගන්නවා MapReduce කියන මේ එකෙන්. හරි. right map කරන පළවෙනියෙන්ම ආපු data ටික මේ levels 3කෙදි levels 3කට වෙන් කරලා map කරනවා. right පේනවද? 2007 100යි කියලා තියෙනවා. 2007 90යි කියලා තියෙනවා. ඊට පස්සේ ඊළඟ එක level එකේදී 2005 90යි කියලා තියෙනවා. 2006 100යි කියලා තියෙනවා. 2007 80යි කියලා තියෙනවා. 2006 80යි කියලා තියෙනවා. මේ map level එකේදී ආපු data ටික සේරම වෙන් කරලා එක එක කොටස් වලට කඩලා එක එක department මේ එකම department එකේ මේ කොටස් workers ලා කීප දෙනෙකුට බෙදුවා. ඊට පස්සේ combine එකේදී මම මොකද්ද කිව්වේ? combine එකේදී වෙන්නේ level up filtering එක. හරිද? level up filtering එකක් නෙවෙයි. right මෙතනින් මොකද්ද එහෙනම් filter වෙන්න ඕනේ? වැඩිම temperature එක තියෙන. මොකද අපේ question එකේ ඒකනේ. වැඩිම temperature එකේ තියෙන. right temperature දැන් මේ දෙකම years දෙකම එකයි 2007යි 2007යි ප්‍රශ්න නැහැ. වැඩිම temperature තියෙන value එක කීයද? 100. එහෙනම් 2007 100 තමයි මේකේ value එක එන්නේ. හරි. ඊට පස්සේ මේ පාත් එකේ 2005 තියෙනවා 2006 තියෙනවා. 2005 90යි 2006 100යි කියලා ගත්තා. මේ පාත් එකේ 2007 2006 දෙකම තියෙනවා. values temperature values දෙකක් නැහැ. ඒ 80යි කියලා මම 80යි කියලා දානවා. right shuffle and sort level එකේදී
ෂෆල් කියලා එක මම කිව්වා ෂෆල් කරනවා සෝට් කියන්නේ මොකද ascending or descending order දානවනේ සෝට් කියන එක හරි පොඩ්ඩක් ඉන්න ascending or descending order එකට දාන එකනේ සෝට් කියන්නේ හරි එහෙනම් ascending order එකට දාමු 2005 2006 2007 එතකොට 2005 එකේදී 90 කියලා තියෙන්නේ රයිට් අවුලක් නැහැ තව 2005 වල නැහැ 2006 එකේදී තියෙනවා මේ ඩිෆරන්ට් පාත් වල මෙන්න 80යි කියලා එකක් තියෙනවා 2006 එකේදී 100යි කියලා එකක් තියෙනවා එහෙනම් දෙකම ගත්තා 2007 එකේ තමයි මෙතනදි වෙන්නේ same file path එකේ combine එකේ shuffle and sort එකේදී වෙන්නේ different file path වල analytical reports ටික අරගෙන analyze කරනවා හරිද හරියට නිකන් නෙමෙයි අපි warehousing වල අර DFS වල අපි කලින් lecture video එක ඔයගොල්ලෝ continuously ඔයගොල්ලෝ මේක බලාගෙන යනවා නම් තේරෙනවා අර එක room එකක අපි මේ DFS එක store කරනවානේ right racks තියෙනවා හරි මේ විදිහේ ඒවා තියෙනවා ඒ ඇතුලේ තව ඒවා තියෙනවා මොනවද තියෙනවා කියලා කියවනේ එතකොට දැන් මේවා ඇතුලේ වෙන ඇනලයිසිස් එක තමයි මේක මෙතනදි වෙන්නේ මෙතනදි මෙහෙම එන ඇනලයිසිස් එක තමයි මෙන්න මෙතනදි වෙන්නේ හරිද මෙතනදි වෙන ඇනලයිසිස් මෙහෙම පැන එන ඇනලයිසිස් එක තමයි වෙන්නේ මෙහෙම වෙන ඇනලයිසිස් එක තමයි මේ තියෙන්නේ හරි ඊට පස්සේ මෙතනින් shuffle sort කරා මෙහෙම values ටික reduce කරනවා මොකද 2005 ආරයිට් 90යි අවුලක් නැහැ 2006 තියෙනවා 100යි 80යි දෙකම reduce කරන reduce level එකට එනකොට මොනවද වෙන්නේ දැන් මෙතනදී අපි question එක වැඩිම temperature එක තියෙන එක එහෙනම් 100 තමයි වැඩිම temperature 2006 100යි 2007 ඒත් 100යි right මොනවද answer එක output display එක ඉදිරි ගන්නේ මොනවද මේ ටිකම තමයි right ඒ levels වලදී වෙන්නේ මොනවද කියලා හරි තව එක්සැම්පල් එකක් අරගෙන දිනවා. ඉතින් ඒකම තමයි මොනා කරලා තියෙන්නේ මේ එතනදී average temperature එක අරගෙන තියෙනවා. මෙතනදී අපි ගන්නේ maximum temperature එක. ඒ විදිහටම තමයි maximum temperature එක ගත්ත විදිහටම average temperature එක calculate කරනවා. calculation level එකක් විතරයි ඇවිල්ලා තියෙන්නේ. මෙතනදී එතකොට ඊට පස්සේ එච්චරයි. මෙච්චර තමයි මේ MapReduce එක. එතකොට ටියුටෝරියල් එක ඔයාලා මේකේ දැන් අනිත් ලෙක්චර්ස් වල ටියුටෝරියල් එක බලන්න කියන්නේ නැහැ මම මේකෙදි ටියුටෝරියල් එක ටියුට් එක චුට්ටක් බලන්න ඊට පස්සේ එක්සැම්පල් මේ ෆයිනල් එක්සෑම් පේපර් එක පොඩ්ඩක් කී ක්වෙස්චන් එක ඩිස්ක්‍රයිබ් කරනකොට ඊට ටික ක්ලියර් වෙයි ෆයිනල් එක්සෑම් මේ ක්වෙස්චන් එක හරි thank you